අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරලා දවසට රුපියල් 5000 10000 අතර සල්ලි හොයන්න මම ඔයාලට කියලා දෙන්න අද Binance account එකක් හරියටම හදා ගන්න විදිය. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම Play Store එකට ගිහින් Binance කියන ඇප් එක සර්ච් කරලා ඩවුන්ලෝඩ් කරගන්න. Binance app එක ඩවුන්ලෝඩ් කරගෙන ඔයා මුලින්ම ඕපන් කරගන්න. ඕපන් කරගත්තට පස්සේ තියෙන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඔයා මෙතන sign up or login touch කරන්න. ඔයා මෙතන continue with Google දීලා ඔයාගේ account එකකින් ඔයා log වෙන්න මුලින්ම. මෙතනදී ඔයා agree and share කියන එක ටච් කරලා Binance account එකට log වෙන්න. ඔයා මෙතනදී ඔයා create new Binance account කියලා ටච් කරන්න. continue කියලා දීලා ඊට පස්සේ මෙන්න මෙතනින් next කියන එක ටච් කරන්න. එහෙම සිලෙක්ට් කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඔයාගේ identity card එක දීලා වෙරිෆිකේෂන් එක කරගන්න. Binance account එක ඔන්න ඔය විදිහට හරියටම හදාගන්න. ඔයා මෙන්න මේ Binance app එක හදාගද්දි මොකක් හරි ගැටලුවක් එහෙම ආවොත් එහෙම අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න, මං අනිවාර්යෙන් උදව් කරන්නම්. ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාට මෙන්න මේ Binance app එකට සල්ලි දාගන්න විදිය, ඩිපොසිට් එකක් දාන විදිය හරියටම කියලා දෙන්නම්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.